අහිංසක සතුන් වෙනුවෙන් අසීමිත කැපකිරීම කරන මිනිසුන් අතර සිත් පිට නැති අමානුෂික ගතිය තන්ද නැතුවම නොවේ. මේ ඔබ දකින්නේ එවැනි අමානුෂික සිදුවීමකි. තවමත් කිරිගුරුණ වයසේ පුංචි පැටව දිදෙනෙක් මහමග දමා ගින් තිබුණේ හරියට කුණු ගොඩක් වගේ. කොයිතරම් අපරාධයක්ද? කොයිතරම් පාපයක්ද? මේ අපරාධය කරේ කවුදයි කියන්න අප නොදන්නවා වුණත් ඔවුන්ට නිසි දඬුවම සෝවා ධර්මය විසින්ම ලැබෙනු ඇතයි මාගේ විශ්වාසයයි. ඒ මේ අත දුවමින් සිටි පැටවුන් මාර්ගයේ ගමන් ගන්නා වාහනවල බිල්ලක් නොවන ලෙසට බේරා ගැනීමට අප සොයුරන්ට හැකිවන්නේ මෙම පැටවුන්ගේ පෙර පිනකට වෙන්නට ඇතිය. මෙම පැටවුන් තිදෙනාගෙන් දෙදෙනෙක්ම ශරීරයේ පණුවන් කා සිදුරු වී ඇවිද ගන්නටත් බැරි වෙන තරමට අසරණ වී තිබුණේ මොවුන් දෙස කිසිම කෙනෙකුගේ දැස් යොමු නොවීම නිසා වෙන්නට ඇත. නමුත් අප සොයුරන් මෙම් පැටවු තිදෙනාට පිහිටක් වන්නට නොපිරිහෙලා කටයුතු කරන්නේ අප තුළ ඇති සත්ව කරුණාව පිළිබු කරමිනය. දැඩි පරිශ්‍රමයකින් පසුව පැටවු තිදෙනා පිරිසිදු කර ඔවුන් ආරක්ෂිත ස්ථානයකට ගෙන යාමට අප කටයුතු කරන්නෙමු. කෙසේ වෙතත් ඉතා දරුණු මට්ටමක සිටි පැටවා එදිනම රාත්‍රියේදී මෙලොවින් සමුගන්වේ සත්ව හිංසනය පිළිබඳ කතිකාවතක් ඇති කරමින්ය. පසුදින අනෙක් පැටව් දෙදෙනාට තවමත් ප්‍රතිකාර කරමින් ඔවුන් ජීවත් කරන්නට අප සොයුරන් ඇප කැප වී සිටින බව කරුණාවෙන් යුතුව දැනුම් දෙමි.
නිසා පමණක් නොව තිරිසන් සතුන්ද මේ ලෝකේ ජීවත් වීමට දැඩි කැමැත්තක් දක්වමි. කලගුණ හඳුනන මෙවැනි සතුන් පමණක් නොව තමන්ට මුණ ගැහෙන අසරණ අහිංසක දුගී සතුන්ටද පුළුවන් විදියට පුළුවන් ආකාරයට පිහිට වෙන්න. එයයි අපේ එකම පැතුම. මේ එක සිදුවීමක් පමණක් නොවේ. මෙවැනි සිදුවීම් අපිට ඕනතරම් අහන්ට දකින්න ලැබෙනවා. මෙතරම් තාක්ෂණය දියුණු රටක් වෙලත් මෙවැනි පහත් ක්‍රියා තවමත් සිදුවීම ගැන මාහට ඇත්තේ දැඩි කනසල්ලකි. ඔබ අප කවුරුත් දන්නා Facebook සහ සමාජ මාධ්‍ය උපකාර කරගෙන මෙවැනි අසරණ සතුන් සිටිනම් මෙහි පල කර පිළිසරණක් වන ලෙස මා විශේෂයෙන් මතක් කර සිටිනවා. එම සමාජ මාධ්‍ය තුල දෙවියන් වැනි මිනිසුන් ඕනතරම් සිටිනවා. ඔවුන් ඔබට උපකාර කරන බව නොඅනුමානයි. සත්ත්ව හිංසනය පිටු දකින්න. ස්තුතියි.